Sri Lanka Dondra. Hi travelers, අපි ලංකාවට දැස්සා. දැන් වෙලාව 4යි. No. දැන් වෙලාව 2යි 59 වෙලාව. ඉතින් ගොඩක් ආසාවෙන් ඉන්නේ. Sri Lanka Dondra. අපරාගෙන දාවේ. දෙවෙනි දවසේ ලංකාවේ රස්නේ හොඳට රස්නේ අපි වින්ටර් එකේ ඉඳලා ආවෙලා එක පාරටම එළියට බහිද්දි මේ රස්නේ ආසයි උනට ඇඟ පිච්චෙනවා මං හිතන්නේ දැනටමත් පාට වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් බලන්න කවුද මාත් එක්ක ඉන්නේ කියලා. කොහොම හරි කප්ලින් ගැම්මට ඉන්නද පොඩ්ඩක් ඉන්නකොට ගැම්මට ඉන්න අපේ කිව්ව එකකින් මාස ගණනකට කලින් මේ ටෙන්ට් එක තියාගත්තා හිරුස්ස අපි පොඩි චැලෙන්ජ් එකක් කියලා. ඉතින් අපි පොඩි ඉඳලා ට්‍රැවල් කරන කට්ටියට එක දේවල් දෙන්න තමයි අපි කැමති කියලා. පාරේ වාහන නැහෙනවත් නැහැ. ඉතින් කොහමද මේක ගෙනාවා අපිම ගෙනල්ලා මෙයාට දෙන්නයි කියලා හිතුවා. දැන් දෙන්නයි යන්නේ. Thank you. Ya baila. Ya baila. අපි ඉතින් අර පොඩි කාලේ ඉස්කෝලේ යද්දිපත් කෑවා වගේ ඔක්කොම එකට කනවා. ඉතින් thank you ගොඩක් නම් ගියා. තනුෂි නම් ගියා. දැන්ටිට කෝල් කරලා thanks කරනවා. අනිවාර්යයෙන්. කෝල් එකම. Binario Dream! Itin kami, at tuloy, next na rin ang